මේ දර්ශන දෙස හොඳින් බලා අවට පරිසරයෙන් හා ජනතාවගේ මුවින් නැගෙන හඬ හොඳින් අසන්න. Down, down, down. சரியாக வச்சிருங்க நல்லா. இருங்க, கிடாவுங்க, கீழே கிடாவுங்க, வச்சுக்கோங்க. பங்கர் இல்லையா? கட்டா போடுங்க, தம்பி, கட்டா போடுங்க. அக்கா, வாங்க. இன்னைக்கு நீங்க சரியா? Down, down. Down, down. Down, down, down. Down, down, down. Down, down, down. கிடாவுங்க, கிடாவுங்க, கீழே கிடாவுங்க, குப்புற கிடாவுங்க. இங்க வாங்க. இங்க, இங்க வா, ஏய், இங்க வா, இங்க வா. வாடி. சரி, சரி, இங்க, சரியா. வந்து, මුලතිව් වඩ්ඩුවාකල් සපත්තු පාලමට බටහිර දෙසින් මේ ජනතාව පැමිණියේ විශේෂ ක්‍රියාන්විතයක් සඳහා කලපුවේ දෙපස යා කරන ලද කඹයක් ආධාරයෙන්. කරවටක් ජලයේ බැස පැමිණි දෙමව්පියන්ගේ ඇඟේ සිටි කුඩා දරුවන් කිහිප දෙනෙකු දියේ ගිලී අතුරුදන් වුණා. ඇතැම් මව්වරු පියවරු ත්‍රස්තවාදී වෙඩි ප්‍රහාර හමුවේ පණ බේරා ගැනීමට දිව එද්දී සිය දරුවන් ආගිය මගක් සොයා ගැනීමටවත් ඔවුන්ට හැකියාවක් ලැබුණේ නැහැ. ත්‍රස්තවාදීන්ට එරෙහි යුද්ධයේ අවසන් හෝරා කිහිපයේදීවත් අන්තර්ජාතික ප්‍රජාව අවබෝධ කරගත යුතු සත්‍යතාව මෙයයි. හමුදාව මුදාගත් ප්‍රදේශයට මෙලෙස ළඟා වන වැසියන්ට වෙඩි තබන්නේ, වරාවි වලින් පහර දෙන්නේ කුරිරු ත්‍රස්තවාදීන්ද නැද්ද යන්න දෑස් අඳ නො වූ ඕනෑම අයෙකුට තේරුම් ගත හැකි දසුනක් වනු නොඅනුමානයි. ඔවුන් දියේ ගිලීමෙන් බේරා ගන්නට, වෙඩි ප්‍රහාරයකට ලක්වීමෙන් වළකා ගන්නට මේ යත්න දරන්නේ මේ ජනතාව කිසිදා දැක නැති ශ්‍රී ලංකා යුද හමුදාව බව මේ දිනවල සාමාන්‍ය ජනතාව වෙනුවෙන් කෑමොර දෙන අන්තර්ජාතික සංවිධාන හා රටවල් දැන්වත් තේරුම් ගත යුත්තක්. මෙච්චර වෙලා ඉඳලා කැඳ බීලා ගෙවල් ගානෙන් ගිහලා ටික කාලා රෙමේ තියන් ඉන්න ටික ටික දෙන්නේ කියලා ළමයි මාත්‍යයි ඕන හැමෝටම නිවෙසයක් ඕන, හැමෝම ජීවත් වෙන්න ඕන, හැමෝම බේර ගන්න ඕන, රජුට කියන්න ඕන අපේ ළමයි ඔක්කොම දෙපළ දෙනතා ඔක්කොම බේර ගන්න ඕන. මගේ ජීවිතේ නැති වුණත් කමක් නෑ. අපෝ අපේ ළමයි බලන්න බෑ. කකුල නැතුව ඇයි දැන් පාරේ මැරිලා මැරිලා ඉන්නවා. අපි දැකලා දැකලා ජීවිතේ එපා වෙලා. මගේ ජීවිතේ විතර බේරුණාට මම කියන්නේ හැමෝගේ ජීවිතේම බේරන්න ඕන. ළමයෙක් ඉන්න බෑ ගෙවල් ගානෙන් ඔක්කොම අල්ලනවා අපේ ළමයි. අන්තර්ජාතික ප්‍රජාව දැන්වත් අවබෝධ කරගත යුතු නියම යථාර්ථය මෙයයි. සාමාන්‍ය ජනතාව පීඩාවට පත් කරන්නේ ත්‍රස්තවාදීන්ද නොඑසේ නම් යුද හමුදාවද යන්න දැන් ඉතාමත්ම පැහැදිලි වන කරුණක්. තුවාල ලැබූ වැසියන්ට මෙලෙස ප්‍රතිකාර කොට ගුවන් මගින් අනුරාධපුර මහ රෝහල වෙත පිටත් කර යැවීමටත් යුද හමුදාව පියවර ගත්තා. මේ අතර වන්නි ක්‍රියාන්විත භූමියේ ජ්‍යෙෂ්ඨතම සේනාංකාධිපතිවරයා වූ 57 සේනාංකාධිපති මේජර් ජෙනරාල් ජගත් ඩයස් මුලතිව්හි ප්‍රාණ ඇපකරුවන් මුදා ගැනීමේ ක්‍රියාන්විතයේ ප්‍රගතිය නිරීක්ෂණය කළේ ඊයේ පස්වරුවේයි. ඒ සිවිල් ජනතාව යනවට කොහොමත්ම කැමති වෙන්නේ නෑ. ඒක එක. අනිත් එක දේශපාලන වශයෙන් පෙන්න ගන්න හදන්නේ පුළුවන් තරම් සිවිල් ජනතාව ඒගොල්ලන් පැත්තේ ඉන්නේ කියලා. නමුත් දැන් මේ එන මේ ප්‍රවණතාවය දැක්කහම ඕන බුද්ධිමත් ඕන කුඩා දරුවෙක්ට හරි තේරෙනවා සිවිල් ජනතාවට දැන් LTTE එකෙන් වැඩක් නෑ. LTTE එකේ තිබිච්ච විශ්වාසයක් හරි යම් කිසි දෙයක් තිබ්බනම් ඒ ඔක්කොම දැන් අවසానයි. LTTE එකක් ඉතුරු වෙලා නෑ. හිර කරගෙන ඉන්න අවස්ථාවෙන් මුදවගෙන අපේ ප්‍රදේශයට ගෙන්න ගන්න. ඒක තමයි ප්‍රධානම අරමුණ. එතකොට අනිවාර්යයෙන්ම අපිට ඉතුරු වෙලා ඉන්න ප්‍රභාකරන් සහ ඔහුගේ සගයෝ ටික ඔක්කොම විනාශ කරන්න පුළුවන්. ඒක මම දකින විදිහට බොහොම ඉක්මනට සමහරට පැය ගානකින් දින ගානකින් අවසන් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඊයේ රාත්‍රිය පුරාත් අද පෙරවරුවේත් සාමාන්‍ය ජනතාව වැළ නොකැඩීමෙන් මේ ගැඹුරු කලපුව තරණය කර හමුදාව මුදාගත් ප්‍රදේශයට ළඟා වුණා. බ්‍රිගේඩියර් ප්‍රසන්න ද සිල්වා වඩ්ඩුවාකල් සපත්තු පාලම අත්පත් කර ගැනීමේ ක්‍රියාන්විතය මෙහෙයවන අතර වාරයේම ප්‍රාණැපකරුවන් ගලවා ගැනීමේ ක්‍රියාන්විතය මෙහෙයවූයේ ඉදිරි ආරක්ෂක වළල්ලේ සිටමයි.. 59 සේනාංකයේ නියෝජ්‍ය සේනාංකාධිපති කර්නල් ලක්සිරි වඩුගේ ප්‍රමුඛ බලසේනාධිපතිවරුන් හා බල ඇණි අණ දෙන්නන් සියලු නිලධාරීන් මෙන්ම සොල්දාදුවෙකුගේම අරමුණ වුණේ අසරණ මේ ජනතාව කඩිනමින් හමුදා පාලන ප්‍රදේශය වෙත ඇතුළත් කර ගැනීමයි. ත්‍රස්තවාදීන්ගෙන් මුදා නොගත් කලපුවේ එහා ඉවුරේ ජනතාව රැස්කමින් සිටියේ ජීවිතය තවදුරටත් රැක ගැනීමේ අපේක්ෂාවෙන්. යුද හමුදා විශේෂ බලකායේ කිමිදුම් කණ්ඩය ඇතුළු හමුදා බලඇණි කිහිපයක සෙබළුන් ඊයේ මුළු රාත්‍රිය පුරාම මොවුන් ගලවා ගැනීමේ ක්‍රියාන්විතය සිදු කළා. රූපවාහිනී අමල් සමන්ත, මුලතිව් සර්වාරතෝට්ටම් සිට.